आई भगवान तो बता ला, आई भगवान। मतलब आई बॉन्स है इतर पुत्र आधा अभी अटवनी पार्ट में नहीं था, जीविंगे लाक्षण विज्ञान पार्ट में ये उठ के डिस्कस करने थे ना, तो ये साथी वो लोग करंग अवेला थी बोल नया मेक केंद्र वाम क्यों आ मेक अद करंग इन्ने किया ला करंग अवेला देती है ना वो उसे करके ना ऐताई के लिए हमें हितन हो आने करके ना ऐताई के लिए हितन राय होता है। अब मैं एक डिस्कस कर रहा हूँ, अरे पास में आए इतने संबंध विला इन्द दूल्हा बुदाला महितन की बात नहीं कहती महितन के उठ का हम मेरे नेतू है थी एक और लोग दाना टा मंदमा मगे ग्रुप पे कर एक लोग ज्वाइन नहीं किया रा तो वोटा इनके पास ही टेवर्स हरियाणा एक ग्रुप पे कर लैब है तब पेपर क्लास साले लिंक सेवात लैब है किंदा एक ग्रुप एक ही ना तो कोटा दान ती वो टोको में लेबी ना वेला आवत देने टा नेत्ता प्रश्न अंकित डाला उत्तरे लिया गा ना पासे में के मैं दाना नवतवारा में के में ग्रुप पे कटा प्रिंट आउट टे गान ओके होता है अब ये मनां पटांगम हाँ वडा निवेदित पिलितुर तोरण जीवी शैली के सीलुम शैली क्रिया पालने करुण लबाने काउद पुती जीवी शैली के सीलुम शैली क्रिया पालने करुण लबाने काउद जीवी शैली का सीलुम शैली क्रिया पालन कराने का उद क्या उत्तर है मुकद्द मुकद्द नियास्टिकावद माइटोकॉन्ड्रिया मद नियास्टिया द गोल्गी देह द मुकद्द उत्तर है नेक्स्ट नियास्टिया नहीं नियास्टिया राइट नियास्टिया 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 तुले तमाई नियास्टिकाव है मती है नहीं उत्तर है नियास्टिया प्रभा संश्लेषण ने योदा नोगान ने मुकद्द के लहा ना प्रभा संश्लेषण ने मुकद्द पुते गाने नेते ऑक्सीजन आ ऑक्सीजन ओ ने प्रभा संश्लेषण अपि गाने कार्बन डाइऑक्साइड वायु वाय जले आई तमे गाने एक तमे अमुद्राव्य है नहीं द ये तो कोड़ा है देना पाला तमाई ऑक्सीजन सा ग्लूकोस ये तो प्रभा संश्लेषण अपि गाने नेते ऑक्सीजन ऑक्सीजन तमाई के फाले है बावटा पाते नहीं ऑक्सीजन तमाई फाले है රසායනික ස්වයං පෝෂී ජීවයකි. එතකොට පුතේ පෝෂණ ක්‍රමය අනුව ජීවීන් ප්‍රධාන වර්ග දෙකකට බෙදන්න පුළුවන්. එකක් තමයි ස්වයං පෝෂී අනිත් එක තමයි විෂම පෝෂී. නේ. ස්වයං පෝෂී කට්ටියක් තියෙනවා ආකාර දෙකක්. ඒ තමයි ප්‍රභා කියන්නේ ප්‍රභා සංශ්ලේෂණය මගින් තමන්ගේ ආහාර තමන්ම නිපදවා ගන්න කට්ටිය නේ. රයිට්. අනිත් කට්ටිය තමයි රසායනික ප්‍රතික්‍රියාවක් මගින් තමන්ගේ ආහාර තමන්ම නිපදවා ගන්න කට්ටිය නේ. ඒ කියන්නේ රසායනික ස්වයංපෝෂී සහ ප්‍රභා ස්වයංපෝෂී කියලා ආකාර දෙකක් ඉන්නවා. එතකොට රසායනික ස්වයංපෝෂී කට්ටියට උදාහරණයක් තමයි කවුද මෙතන ඉන්න කට්ටියගේ? හ්ම්? බැක්ටීරියා බැක්ටීරියා. බැක්ටීරියා තමයි රසායනික ස්වයංපෝෂී කට්ටියට උදාහරණේ. ඔය මීතේන් වායු හදන කට්ටිය, ඊට පස්සේ නයිට්‍රජන් තිර කරන කට්ටිය නේද? ඒ වගේ කට්ටිය උදාහරණ ගන්න පුළුවන්. ජීවීන්ගේ ව්‍යුහය කෘත්‍රිම එකකේ වන්නේ සයිලෙන් අපෝ දන්නා මොකද නේ සෛලය සෛලය නේද සෛලය කවුද හොයාගත්තේ මුලින්ම සෛලය කවුද හොයාගත්තේ ඈ රොබර්ට් රොබර්ට් හූ නේ සෛල වාදය කවුද ඉදිරිපත් කරේ ස්ලයිඩර් ජෝහාන් නේ සයිඩර් රැඩොල්ෆ් ආ ස්ලයිඩර් ෂෝන්ස රැඩොල්ෆ් වර්කෝ නේ ශෛලවාදී මොනවද කියපු කාරණා තුන? ජීවීන්ගේ නවසයි ඇති විවිධ වෙන්නේ කලිබල් පිළිවෙල කියන්නේ පිළිවෙල නේ ජීවීන්ගේ ස්ටයිල් ව්‍යුහය කෘත්‍රිම එකකේ ශෛලය ඊට පස්සේ ජීවීක් මේ ශෛලයකින් හෝ ශෛල කීපයකින් ආ ජීවී සියලුම ජීවි ඇති සෑදී ඇත්තේ කලිදායකින් හෝ ශෛල කීපයකින් very good ඒ සියලුම ජීවි නවසයි ඇදෙන්නේ කලිපැවති ශෛල very good ආ සියලුම ජීවීන් සෑදෙන්නේ තනි ශෛලකින් හෝ ශෛල කීපයකින් අනිත් එක තමයි නව ශෛල සෑදෙන්නේ පෙර පැවති ශෛලවලින් නේ ශෛලවාදී ඔකේ
ඊළඟට මෙන්න මේ ප්‍රශ්නේ පොඩි අවුලක් තියෙනවා රයිට් ප්‍රභා සංශ්ලේෂණය සිදු නොකෙරුණියේ කියලා අහනවා ප්‍රභා සංශ්ලේෂණය සිද්ධ වෙන්නේ නැත්තේ මොකද්ද කියලා අහන පුතේ අත්තර ප්‍රභා සංශ්ලේෂණය කොහෙද සිද්ධ වෙන්නේ ඈ ප්‍රභා සංශ්ලේෂණය සිද්ධ වෙන්නේ කොහෙද ප්‍රභා සංශ්ලේෂණය සිදු කෙරුණියේ රයිට් ප්‍රභා සංශ්ලේෂණය කොහෙද සිද්ධ වෙන්නේ නියෂ්ටි තුලද සිද්ධ වෙන්නේ හරිත ප්‍රදේ තුල නියෂ්ට තුලත් නෙවෙයි රික්තකයේ තුලත් නෙවෙයි සෛල ප්ලාස්මේ තුලත් නෙවෙයි කොහෙද සිද්ධ වෙන්නේ හරිත ප්‍රද තුලනේ හරිත ප්‍රද තුල තමයි ප්‍රභා සංශ්ලේෂණ සිද්ධ වෙන්නේ නේද එතකොට පුතේ ඒ කියන්නේ ප්‍රභා සංශ්ලේෂණ සිද්ධ කරන කට්ටිය කවුද ශාක ප්‍රභා සංශ්ලේෂණ කරනවා බැක්ටීරියා කරනවද බැක්ටීරියා වගේ වෙනම කට්ටියක් ඉන්න පුතේ වෙනම සෙට් එකක්. උන්ට අපි කියන්නේ සයනෝ බැක්ටීරියා කියලා කට්ටියක් තියෙනවා. සයනෝ බැක්ටීරියා. උන් ප්‍රභා සංශ්ලේෂණය කරනවා. රයිට් සයනෝ බැක්ටීරියා වන් තමයි බේරි වැවෙහිම ඉන්නේ. කොළ පාට ඇල්ගා වුණුත් ඉන්නවා. රයිට් සයනෝ බැක්ටීරියා කියන කට්ටිය කරනවා. ඊට පස්සේ ඇල්ගා වන් කරනවා. නේද? ඒ ඇල්ගා වන් උදාහරණ තමයි ওই කැමිඩෝමෝනාස්, ස්පයිරෝ ගෛරා. නේද? උල්ලා ඒ වගේ කට්ටිය උදාහරණ. ඊට පස්සේ තවත් කට්ටියක් කරනවා. ප්‍රොටෝසෝවා වන්ගේ කවුද කරන්නේ ප්‍රභා සංශ්ලේෂණය? ප්‍රොටෝසෝවා වන් ටයිප් එකක් කරනවා. කවුද? ඈ? යුක්ලිනා. කවුද? යුක්ලිනා. යුක්ලිනා ප්‍රභා සංශ්ලේෂණය කරනවා. ඒගොල්ලෝ අයිති ඉන්නේ ප්‍රොටෝසෝවා වන්. එහෙමද? දැන් සයනෝබැක්ටීරියා ප්‍රභා සංශ්ලේෂණය කරනවා. හැබැයි උන්ට හරිත ලව නැහැ. හරිත ප්‍රද තියෙන්නේ. එයුක්ලිනා ප්‍රභා සංශ්ලේෂණය කරන උන් ප්‍රොටෝසෝවාවේ උන්ට හරිත ප්‍රද තියෙනවා නේ ඊට පස්සේ ඔය ඇල්ගාවන් නේ ක්ලැමිඩෝමෝනාස්ට එහෙම හරිත ලව තියෙනවා රයිට් ශාකවලට හරිත ලව තියෙනවා හරිත ලව තුල තමයි හරිත ප්‍රද තියෙන්නේ එහෙනම් කොහොම හරි කමන්නෑ වැඩේ කොහෙද සිද්ධ වෙන්නේ හරිත ප්‍රද තුල රයිට් ඊළඟට බලමු अकूर टीका पोड़े पुते स्क्रीन क्या करवसने शक्ति निपदन कुमन शैले इंद्रिका शक्ति निपदन कऊद शैले मैटकोन शैले जवपोल शैले जवपोल के मैटकोन जीवी संविधान मट्टम अणुपेलवेलिंदा पिलितुर कुमार මුලින්ම ඉන්න ඕන කවුද? සෛලය. නේද? සෛල සෛලක එකතු වෙලා හදන්න ඕන පටක. පටක පටක එකතු වෙලා හදනවා මොනවද හදන්නේ? අවයව. අවයව හෙවත් ඉන්ද්‍රිය. ඉන්ද්‍රිය. නේද? ඉන්ද්‍රියන් එකතු වෙලා හදනවා පද්ධති. ඒතර මොකද උත්තරේ? මේකනේ. රයිට්. සෛල පටක ඉන්ද්‍රිය හෙවත් අවයව ඊට පස්සේ පද්ධති. जीवी संविधान मट्ट नहीं सरलतम संविधान मट्टम तमें शैल मैं शैल अवस्था जीवी इनवा लेद पद्धति पद्धति कृतवा महाजीवी ओके मिनी बहिश्रावी इंद्रिया ये संबंध बहिश्रावी फले दिवृत्ति पीलितर कुमार ओ मुना पे बहिश्रावी බහිස්රාවී ද්‍රව්‍ය කියන්නේ මොනවද? බහිස්රාවී ද්‍රව්‍ය කියන්නේ මොනවද? බහිස්රාවී ද්‍රව්‍ය කියලා කියන්නේ ජීවීන්ගේ නේද? සජීවී සෛල තුල සිදුවන ජෛව රසායනික ප්‍රතික්‍රියා වලින් පිටකරන නිෂ්ප්‍රයෝජන ද්‍රව්‍ය. කියන්නේ වැඩකට නැති ද්‍රව්‍ය. අපි උඩ තමයි කියන්නේ බහිස්රාවී ද්‍රව්‍ය. නේ? එතකොට මේ බහිස්රාවී ද්‍රව්‍ය දේහෙන් බැහැර කිරීමේ ක්‍රියාවලට අපි කියනවා බහිස්රාවය. හරි? बहिश्रावी द्रव्य मनोवादीन बिंदुनवाइट्रजनीय बहिश्रावी द्रव्य बहिश्रावी इंद्रिया එතකොට පෙනහළු කියන්නේ බහිස්රාව ඉන්ද්‍රිය. හැබැයි යූරියා පිට කරන්නේ පෙනහළු තුලින්ද? නෑ. නෑ. ඒක වැරදි. එතකොට සම කියන්නේ බහිස්රාව ඉන්ද්‍රිය ලවණ පිට කරනවලු. හරිද?
මේ දහදිය විදියට ජලය සහ ලවණ තමයි පිට වෙන්නේ. එතකොට පුතේ මේ ප්‍රකාශය හරි ඇත්ත. වකුගඩු වලින් පිට කරන්නේ මොනවද? යූරියා, යූරික් අම්ලය, මේ නැන්දි වගේ දේවල්. රයිට්? එහෙනම් මේක වැරදි. කාබන් ඩයි ඔක්සයිඩ් වැරදි නේද? නාසය මගින් ඔක්සිජන් ලෝ ඔක්සිජන් කියන්නේ බහිස්රාවි ද්‍රව්‍යයක්ද? නැහැ නේ. ඉතින් උත්තරය ඇවිල්ලා 8ට 2. 8ට 2. උත්තරය 8ට 2. රයිට්. නමේ බලන්න කොරපොතු සහ අක්වක් චලන සංචරණයට නියදා ගන්නේ මොකද? අක්වක් චලනය කියලා කියන්නේ. හවුද යොදා ගන්න මෙතන? සර්වය. සර්පය. සර්පය නේ සර්පය. මුන්ට සංචරණ ඉන්ද්‍රියන් තියෙනවද? සංචරණ ඉන්ද්‍රියක් නැත්නම් අවයව කියලා එකක් නැහැ නේද? හැබැයි කොරපොතු තියෙනවා. කොරපොතු තියෙනවා. ඒක ඇවිල්ලා මේ සංචරණ ඉන්ද්‍රියක් නෙවෙයි. හැබැයි ඌ කොරපොතු සහ ශරීරයේ තියෙන මාංශ පේශි යොදා ගන්නවා සංචරණය සඳහා. නේද? එතකොට ඌගේ සංචරණ ක්‍රමයේදී අක්වක් චලනයක් පෙන්නනවා නේ. උදාහරණ තමයි සර්පය. නව ජීවයෙකු ගොඩනගන ක්‍රියාවලියේ මුල්ම ශෛලිය වනුයේ කවුද? නව ජීවයෙක් ගොඩනගන ක්‍රියාවලියේ මුල්ම ශෛලිය. යුක්තාණු. ඔව්. යුක්තාණු නේ. කියන්නේ මේක අදාළ වෙන්නේ ඇත්තටම අපි වගේ දියුණු ජීවීන්ට අදාළ වෙන්නේ නේ. අපි වගේ දියුණු ජීවීන්ට තමයි අදාළ වෙන්නේ. ඒ කියන්නේ ශුක්‍රාණුයි ඩිම්බයයි දෙන්නා එකතු වෙලා තමයි යුක්තාණු හදන්නේ. මේ පාඩමේදී කියලා දීලා තියෙන්නේ නේ. ඉතින් තමයි මේකට උත්තරය ඇවිල්ලා යුක්තාණු. රයිට්? යුක්තාණුව බෙදිලා බෙදිලා තමයි නේ යුක්තාණු ඉතින් සෛල අනුනණයෙන් අනුනන් විභාජන ලක් වෙලා හදනවා මොරුලාව කියලා ව්‍යුහයක්. මොරුලාව. ඊට පස්සේ මොරුලාව පුතේ වර්ධනය සහ විකසනය ලක් වෙලා තමයි හැදෙන්නේ බ්‍රෝනේ. නේ. ඊට පස්සේ බ්‍රෝනේ තව දුරටත් වර්ධනය හා විකසනය වෙලා තමයි හොඳ සංවිධානාත්මක ජීවියෙක් නිර්මාණය වෙන්නේ. නේද? කොළසෙන් පස්සේ බලන්න. සජීවී ශෛලයක් තුල පමණක් ක්‍රියාත්මක විය හැකියි. සජීවී ශෛලයක් තුල පමණක් ක්‍රියාත්මක විය හැකියි. කාටද සජීවී ශෛලයක් තුල විතරක් ක්‍රියාත්මක වෙන්න පුළුවන්? කවුද මෙතන ඉන්නේ? වෛරස්. වෛරස්. නේද වෛරස්. වෛරස් කියලා කියන්නේ ජීවියෙකුත් නෙවෙයි අජීවියෙකුත් නෙවෙයි. ඒකට හේතුව තමයි වෛරස් වලට ජීවි ලක්ෂණත් තියෙනවා අජීවි ලක්ෂණත් තියෙනවා. රයිට්? වෛරස් පෙන්වන එකම ජීවි ලක්ෂණය තමයි සජීවි ශෛලිය තුළ ගුණණයට ලක් වීම. නැත්නම් අපි කියනවා ප්‍රජනනයට ලක් වීම. රයිට්? වෛරස් පෙන්වන එකම ජීවි ලක්ෂණය මොනවේ? මොකද්ද? ප්‍රජනනයයි නේ. ප්‍රජනනය. ඒ ප්‍රජනනය ඒ ප්‍රජනනය මේ ඒ ඒ ක්‍රියාවලට අපි කියන්නේ ගුණණය කියලා කියන්නේ ඇත්තට. රයිට්? ඒ ප්‍රජනනය තමයි එකට කියන්නේ ගුණනේ. අටක්ක් ගාලා බෝ වෙනවා කට්ටිය නේ. ජීවීද අජීවීද යන්න වෙන් කරගත නොහැකි ජීවියකි ආයෙත් අහමු. කවුද? වෛරස්. ජීවීන්ගේ චලනය පෝෂණයේ ඵලයකි. හරිද ඒක? පෝෂණයේ ඵලයක්ද ජීවීන්ගේ චලනය කියන්නේ? ප්‍රජනනයේ ඵලයක්. ඒක සරදී නෑ. ශෝෂණයේ ඵලයක් නෑ. සමායෝජනයේ ඵලයක්. මොකද සමායෝජන කියලා කියන්නේ? සමායෝජන කියලා කියන්නේ මොකද? අපි ඉගෙන ගත්තා. උත්තේජවල ප්‍රචාර දැකීමේදී ශරීරයේ විවිධ ඉන්ද්‍රියන් අතර තියෙන සම්බන්ධීකරණ. වෙරි ගුඩ් නේද? ඒ කියන්නේ පුතේ උත්තේජවල ප්‍රතිචාර දැක්වීමේදී ශරීරයේ ඉන්ද්‍රියන් අතර පවතින මනා සම්බන්ධීකරණය. මනා සම්බන්ධීකරණය අපි කියන මොකද? සමායෝජන. නේ. ඒ කියන්නේ උත්තේජයක් තියෙනවා ඒකට ප්‍රතිචාර දක්වන්නේ නේ. ඒතර උත්තේජය ග්‍රහණය කරනවා ප්‍රතිග්‍රාහක වගේ. නේද? අපි ශරීරයේ තියෙන ප්‍රතිග්‍රාහක තමයි ඇස, කන, නාසය, දිව, සම ප්‍රධානම අපි කියන්නේ මොනවද? සංවේදී ඉන්ද්‍රියන් පහ. රයිට්? එතකොට මේ වගේ දෙනා මේවට අපි කියන්නේ ප්‍රතිග්‍රාහක කියලා කියන්නේ. කියන්නේ උත්තේජයක් ප්‍රතිග්‍රහණය කරගන්න පුළුවන් ප්‍රතිග්‍රාහක. එතකොට පුතේ ප්‍රතිග්‍රාහකයේ සිට නේද මොළය දක්වා අන්න යනවා ස්නායු.
ස්නායි යනවා. ඊට පස්සේ මොළය අන්න උත්තේජය හඳුනා ගන්නවා. හඳුනාගෙන කාරකය නේ, කාරකය කියන්නේ පේශි නේ, අත නේ, මේ මේ අංගයේ තියෙන පේශි වලට ඔන්න දැන් මොළේ ආයෝන පණිවිඩයක් ස්නායු හරහා රයිට් ප්‍රතිචාර දක්වන්නේ කියලා නේ. ඒක බලන්න තියෙන සම්බන්ධීකරණය ප්‍රතිග්‍රාහකයේ සිට මොළයේ දක්වා, මොළයේ සිට කාරකයේ දක්වා ඒ අවයව අතර තියෙන මනස සම්බන්ධීකරණය. ඒකට තමයි කියන්නේ සමායෝජනය. ඒතර උත්තේජයක් දැක්කා, මේ උත්තේජයක් හඳුනාගත්තා මොළයේ මගේ කාරකයේ දක්වා, කියන්නේ ප්‍රතික්‍රියාව කිරීම සඳහා, නැත්නම් චලනයක් කිරීම සඳහා. ඒතර මොකද උදව් වෙන්නේ? අතන සමායෝජනේ තමයි, සමායෝජනය. තේරුණාද ඒක? සමායෝජනේ ඵලයක්. සමායෝජනේ ඵලයක්. ශෝෂණ ක්‍රියාවලියේදී ආහාරයේ අන්තඵල ලෙස එකතු වන වායුව වනුයේ. අන්තඵලයක් විදිහට එකතු වන වායුව මොකද්ද? ශෝෂණයේ අන්තඵල මොකද්ද? කාබන් ඩයොක්සයිඩ්. කාබන් ඩයොක්සයිඩ්. කාබන් ඩයොක්සයිඩ් වායුව. ඒක දන්නවා. දිලීර කාණ්ඩයට අය ශුද්ධ ජීවි. හොඳ පුතේ. ඊස්ට්. ඊස්ට්. අපි කියන්නේ සැකරොමයිසිස් කියලා කියන්නේ නේද? ඊස්ට්. සැකරොමයිසිස් සෙරිවිසි. කොකුස කියලා කියන්නේ බැක්ටීරියා වර්ග. බැක්ටීරියා වර්ගයේ කට්ටියක්. බැසිලස් කියන්නේ බැක්ටීරියාවක් නේද? ඕකේ, ඊළඟට කියනවා උද්දීපිතාවේ යන්න වඩාත් අර්ථවත්ව දක්වන පිළිතුර. උද්දීපිතාවේ වඩාත් හොඳින්ම අර්ථ දක්වලා තියෙන පිළිතුර මොකද්ද? ශරීර ඉන්ද්‍රිය අතර ඇති සම්බන්ධතාවයයි. ඒක හරියද? ඉන්ද්‍රිය අතර ඇති සම්බන්ධතාවය තමයි සමායෝජනය නේ. ඈත පරිසර වලින් එන ශබ්දවල ප්‍රතිචාර දැක්වීමයි උද්දීපිතාව. එහෙම නෙවෙයි නේද? ඒ හරි උත්තරේ තමයි බාහිර අභ්‍යන්තර පරිසර වලින් පැමිණෙන උත්තේජවල ප්‍රතිචාර දැක්වීමේ හැකියාව නේ. ප්‍රතිචාර දැක්වීමේ හැකියාවට තමයි අපි කියන්නේ මොකද්ද? උද්දීපිතාව. රයිට්. එතකොට මේකට උත්තරය ඇවිල්ලා තුන්වෙනි එක. තුන්වෙනි එක තමයි උත්තරය. उत्तर ශෝෂණයට අවශ්‍ය ඔක්සිජන් සෛල තුළට ගෙන යාමේ ක්‍රියාවලිය. ඒකද ශෝෂණය කියන්නේ? නෑ නේ. ඔක්සිජන් ලබාගෙන කාබන් ඩයොක්සයිඩ් පිට කිරීමේ ක්‍රියාවලිය. මොකද පුතේ හරි උත්තරේ මෙතන තියෙන වඩාත්ම ගැළපෙන උත්තරේ මොකද්ද? සෛලීය ශෝෂණය කියන්නේ පළවෙනි එක නේ. ජීවී සෛල තුළදී කාබනික ආහාර බිඳහෙලීම මගින් ශක්තිය නිපදවීමේ ක්‍රියාවලිය. सिद्ध शैलियाल रईट काबनिक आहार समय बिंदेले काबनिकली ग्लूकोज लिपिड लिपिड के लिए शक्तिजनक आहार प्रभा संश्लेषण प्रधान पाले अतुरपाले पिलिवलिन दक्षण पिलितुर प्रभा संश्लेषण प्रधान पाले मुका ग्लूकोज ऑक्सीजन ऑक्सीजन पाए प्रभा संश्लेषण शाक आहार शक्ति गबड़ा सूर्या कुमन शक्ति प्रभा संश्लेषण अत्र मुख मुन शक्ति मित्र गबड़ा आहार රසායනික ආහාර තුල ලබන මොන ශක්තිය? රසායනික ශක්තිය.
ඒ පුතේ ප්‍රභා සංශ්ලේෂණය කියලා කියන්නේ සූර්යාගේ ආලෝක ශක්තිය රයිට් සූර්යාගේ ආලෝක ශක්තිය රසායනික ශක්ති බවට පත් කරන ස්වභාවික ක්‍රියාවලිය. හරි? එතකොට බලන්න ශක්ති පරිණාමණයක් එතන සිද්ධ වෙයි. එතන ශක්ති පරිණාමණය. ඒ කියන්නේ එක් ශක්ති ආකාරයක් තවත් ශක්ති ආකාරයක් බවට පත් වෙන ක්‍රියාවලිය. ශක්ති පරිණාමණය කියන්නේ අන්න ඒකයි. එතකොට සූර්යාගේ තියෙන ආලෝක ශක්තිය තමයි රසායන ශක්ති බවට මේ පත් කරලා තියෙන්නේ. එතකොට පුතේ අපේ ඇඟේ තුලක් තියෙන මොන ශක්තියද? අපේ ඇඟේ තියෙන රසායනික ශක්තිය. නේද? අපිට කොහෙන්ද ඒක ලැබෙන්නේ? අපි ගන්න ආහාරවල. හරි? ඒ කියන්නේ ශක්තිය කෙලවරට හොයාගෙන හොයාගෙන ගියොත් ඇත්තරම මේ අපේ ඇඟේ තියෙන කාගේ ශක්තියද තියෙන්නේ? ඈ? සූර්යාගෙන් ලැබෙන ශක්තිය තමයි. නේද? වෙනත් විදියකට අපේ ඇඟ තුල තියෙන රසායනික ශක්තිය. ඒකනේ අපි කියන්නේ අපේ ලෝකයේ ශක්තිය සපයන ප්‍රධානම ශක්ති ප්‍රභවය තමයි සූර්යා. සූර්යාගෙන් ලැබෙන ශක්තිය තමයි ඔය ශාක තුල තියෙන්නේ නේද පොසිල ඉන්ධන තුල තියෙන්නේ සතුන් තුල තියෙන්නේ රයිට් රසායනික ශක්තිය විදිහට තියෙන්නේ සූර්යාගෙන් ලැබෙන ආලෝක ශක්තිය තමයි හරි ඒකට උත්තරේ තමයි රසායනික ශක්තිය නැත්නම් රසායන ශක්තිය රූපේ දක්වා ඇත්තේ ඔව් මොකද්ද මේ රූපේ පෙන්නලා තියෙන්නේ සෛලයේකි වටකය මොන සෛලයද තියෙන්නේ ඔව් පටකයක්ද මේක මේක පටකයක්ද නෑ පුතේ මේ තනි සෛලයක් ස්නායු සෛලයක් අපි කියන්නේ නියුරෝන සෛලයක් මේක නේ නියුරෝන සෛලයක් ස්නායු සෛලයක් මේක නේ සෛලයක් රයිට් මේ සෛල හෙන දිගයි මොලේ ඉඳලා කකුල් දෙක දක්වාම දිගට තියෙන පුළුවන් මේ සෛල හරිද හරි ස්නායු සෛල ශාකයක අග්‍රස්තය ආලෝකයේ දිසට වර්ධනය වීම මොකද්ද මොන චලනයක්ද ශාකයක අග්‍රස්තය ආලෝකයේ දිසට වර්ධනය වීම ධන ප්‍රභාවර්තිත ඔව් ඒ ද ආලෝකයේ දිසට නැමි වර්ධනය වෙනවා ඒකින් තමයි මේක ඇවිල්ලා ධන ප්‍රභාවර්ති චලනයක් නේ ඒ කියන්නේ උත්තේජයේ දිසට කියන්නේ උත්තේජයත් එක්ක ප්‍රතිචාරයේ සම්බන්ධයක් තියෙනවා නේ රයිට් ධන ප්‍රභාවර්ති චලනය අවල්පත් සංචරණයට යොදා ගනුයේ අවල්පත් කවුද පුතේ යොදා ගන්නෙ? ඉබ්බද ගෙම්බාද කැස්බෑවාද මුහුද වශයා? කැස්බෑව කැස්බෑව කැස්බෑවානේ අවල්පත්. රයිට්. අවල්පත්. නේ අවල්පත් තියෙන තව කට්ටියක් කියන්නේ බලන්න කවුද? ඩොල්ෆින්. ඩොල්ෆින්. නේද? උන් මාළු නෙවෙයිනේ. නේ ඩොල්ෆින් කියන්නේ ශීර පයිස. එතකොට කැස් බෑවණන් කියන්නේ උරගෙක්. හරි? එතකොට වරල් නෙවෙයි තියෙන්නේ. මේ අපි වඩ කියන්නේ අවල්පත් කියලා කියන්නේ. හරි ඊළඟට දැන් මුහුදු වශ්ව කියන්නේ මොකෙද? මුහුදු වශ්ව. මුහුදු වශ්ව කියන්නේ මාළුවේ. රයිට්. මත්සෙ. වෙනත් ජීවිකුගේ සහභාගීත්වය නොමැතිව තනි ජීවියෙකු එවැනිම ජීවියෙකු බිහි කිරීමේ ක්‍රියාවලිය. මොකද්ද උත්තර වෙනත් ජීවීකුගේ සහභාගීත්වය නොමැතිව තනි ජීවියෙකු එවැනිම ජීවියෙකු බිහි කිරීමේ ක්‍රියාවලිය අලිංගික ප්‍රජනනය ඔව් අලිංගික ප්‍රජනනය නේ ඒ කියන්නේ වෙනත් ජීවියෙක් සම්බන්ධ වෙලා නැහැ තමන් විසින්ම ප්‍රජනනය කරගන්නවා නේද රයිට් අලිංගික ප්‍රජනනය අලිංගික ප්‍රජනනය හරි එතකොට පුතේ දීකන්දනේ කියලා කියන්නේ අලිංගික ප්‍රජනන ක්‍රමයක්ම තමයි රයිට් ප්‍රධාන ප්‍රජනන ක්‍රමය අලිංගික ප්‍රජනනය දීකන්දනේ කියන්නේ අලිංගික ප්‍රජනනය නේ දීකන්දනේ පෙන්වන්නේ බැක්ටීරියා රයිට් ප්‍රධාන වශයෙන් බැක්ටීරියා නෝන බැක්ටීරියාවන්ගේ සෛලයක් තියෙනවා මේ සෛලය වර්ධනය වෙනවා රයිට් මේ සෛලය වර්ධනය වෙනවා කියලා කියන්නේ දැන් මෙයා නේද දැන් මේ අලුත් සෛලයක් කියලා හිතා ගන්නකො බැක්ටීරියා අලුත් සෛලයක් මූ මොකද වෙන්න ඕන මූ ටිකක් මූගේ සයිස් එක පොඩ්ඩක් වැඩි කර ගන්න ඕන මූගේ ස්කන්ධය ටිකක් වැඩි කර ගන්න ඕන ඌගේ ජීවන චක්‍රය හැදෙන්න ඌ ටිකක් පරිණත වෙන්න ඕන ඊටමත් කෙටි කාලය යන්නේ මේ වැඩේ හරි විනාඩි කිහිපයක් එන්න පුළුවන් නමුත් ඒකිට ඌගේ ජීවිත කාලය හැටියට ඌට එන්න ලොකු කාලයක් ඇත්තයි ඌ පරිණත වෙයි
ඊට පස්සේ මම මොකද වෙන්නේ මේක නේද මේ සෛල පටලය මෙන්න මේ වගේ ඔන්න වගේ නැමීමක් ඇති වෙනවා අයි සෛල පටලේ නැමීමක් ඇති වෙලා මේ දෙන්නම මොකද වෙන්නේ මෙතන ජොයින් වෙනවා ජොයින් වෙලා එක සෛලයක් යනවා අනිත් පැත්තට අනිත් සෛලය යනවා කියලා ඒ කියන්නේ දෙපැත්තට බෙදෙනවා රයිට් ඒ දෙන්නත් සෛල පටලේ එකට හා වෙනවා වෙන්නලා යනවා සෛල ප්ලාස්මය දෙකට බෙදෙනවා මොකද නියස්තියම නැහැ රයිට් අන්න අලුත් සෛල දෙකක් ඇති. ඊට පස්සේ මෙයා මොකද වෙන්නේ? ආයෙ මෙයා වර්ධනය වෙලා නේද? ආයෙත් දීකණ්ඩන ලක් වෙලා ආයෙත් හැදෙනවා. ඒතකොට බැක්ටීරියා උනොම තමයි ඉබෝ වෙන්නේ පුතේ. මේකට විනාඩි කීපය යන්න මුන්ට හොඳ උෂ්ණත්වයක් ආවනම් මුන් පටපට ගාලා බෝ වෙනවා. නේද? මුන්ට අර ප්‍රශස්ත උෂ්ණත්වය ආවනම් මුන් පටපට ගාලා බෝ වෙනවා. ඉතින් ආහාර නරක් වෙන්නේ ඔහොම තමයි. නේද? හරි උෂ්ණත්වය ආවට පස්සේ විනාඩි කීපයක් ඇතුළත රයිට් සිය දහස් ගාණක් බෝ වෙනවා. ඒ දී කණ්ඩනේ. මේකට අපි කියන්නේ දී කණ. කියන්නේ දෙකට කැරෙනවා. ඒකත් අලිංග ප්‍රජනනයම තමයි. පැහැදිලිද? හරි ඊළඟට බලන්න 25. වර්ධනයේ සම්බන්ධ නෙවරදි ප්‍රකාශය තෝරන්න. වර්ධන සම්බන්ධ නෙවරදි ප්‍රකාශ. සෛල නේ. අපි බලමු. ප්‍රත්‍යාවර්ති ලෙස සෛල ප්‍රමාණය විශාල වේ. ප්‍රත්‍යාවර්තීද වචනේ ඈ නෑ නෑ අප්‍රතවර්තී ලෙස අපි කියන්නේ අප්‍රතිවර්තී කියන්නේ නැවත රිවර්ස් වෙන්න බෑ සෛල සංඛ්‍යාව වැඩි වීමලු වර්ධනේ එතන පොඩි ප්‍රශ්නයක් තියෙනවා මේ ගැටලු රයිට් අපි ඉස්සලා උත්තර ටික කියමුකෝ අනිවාර්යෙන් සෛල හැඩයෙන් වෙනස් වෙනවා වර්ධනය වෙනකොට සෛල හැඩය වෙනස් වෙන්න පුළුවන්ද පුතේ අනිවාර්යෙන්ම එහෙම වෙන්න බෑ නේ සෛල විශේෂණෙ සිද්ධ වෙනවද වර්ධනයේදී ඈ විශේෂණෙ සිද්ධ වෙන්නේ මොකේදද විකසනයේ විශේෂණ සිද්ධ වෙන්නේ මොකේදද විකසනයේ වීමේදී නේ එතකොට සෛල සංඛ්‍යාව වැඩි වීම කියලා කියන්නේ වර්ධනයේද නැහැ අපි වර්ධනය කියලා ඉගෙන ගත්තේ මොකද්ද අප්‍රතිවර්තීය ලෙස සෛල ප්‍රමාණයෙන් විශාල වීම රයිට් එතකොට පුතේ මෙතන පොඩ හදා ගන්න මෙතන අයන්න දා ගන්න අයන්න දාගන්න මේක උත්තරේ කියලා අප්‍රත්‍යවර්ති ලෙස සෛල ප්‍රමාණයෙන් විශාල අනිත්‍යව ගන්න බෑ හරියට ඊළඟ කියනවා පහත දක්වා ඇත්තේ ශ්වසන පද්ධතියේ ක්‍රියාකාරීත්වය ආශ්‍රිත අර්ථ දැක්වීම් කීපයකි. නිවැරදි අර්ථ දැක්වීම කුමක්ද? නිර්වායු ශ්වසනය. සෛල තුළදී ඔක්සිජන් වායු උපයෝගී කරගෙන සිදු කරන ශ්වසනය. ඒකද නිර්වායු ශ්වසනය කියලා කියන්නේ? ඔක්සිජන් ගන්නවද නිර්වායු ශ්වසනයේදී? නෑ. නෑ නෑ. නිර්වායු ශ්වසනයේදී ඔක්සිජන් ගන්නෙ නැත. නේද? ඔක්සිජන් නැති වුණාම තමයි නිර්වායු ශ්වසනය කරන්නේ. ස්වායු ශෝෂණය කියලා කියන්නේ ඔක්සිජන් වායුව රහිතව සෛල තුළ සිදු කරන ශෝෂණයයි. ඒක හරිද? නෑ. වැරදි. ඒකත් වැරදි නේ. ඒකත් වැරදි. ඒකත් වැරදි. ලැක්ටික් අම්ල පැසීම ශාක සෛල තුළ සිදුවන නිර්වායු ශෝෂණයයි. ලැක්ටික් අම්ලයේ පැසීම පුතේ ශාක සෛල තුළද සිද්ධ වෙන්නේ? ඈ? නෑ. නෑ. නේ. ලැක්ටික් අම්ල හැදෙන්නේ සත්ත සෛලයේ. රයිට්. සෛලීය ශෝෂණය කියනවා ජීව ක්‍රියා සඳහා අවශ්‍ය ශක්තිය නිපදවා ගැනීමට සජීවී සෛල තුළ සිදුවන සරල ආහාර ඔක්සීකරණය. ඒ ගැන මොකද කියන්නේ? ඈ? එතකොට වඩාත් නෙවරදි උත්තරේ මොකද්ද? හතරවෙනි. රයිට්. හතරවෙනි. හතරවෙනි එක තමයි උත්තරේ. විසි හත බලන්න පරිවෘතීය යනු ජීවී දේහය තුළ සිදුවන සංකීර්ණ ද්‍රව්‍ය සරල ද්‍රව්‍ය බවට බිඳහැරීමේ ක්‍රියා පමණින් පරිවෘතී ක්‍රියාවන් එක් ප්‍රකාශය හරිද සංකීර්ණ ද්‍රව්‍ය සරල ද්‍රව්‍ය බවට බිඳහැරීමේ ක්‍රියා පමණි කියලා කියන හරිද
වැරදිනේ. සංකීර්ණ නේ. ඒ කියන්නේ පුතේ පරිවෘතීය ක්‍රියා අපිට බෙදන්න පුළුවන් ආකාර දෙකකට නේ. මොනවද? සංවෘතීය ක්‍රියා සහ අපවෘතීය ක්‍රියා නේද? සංවෘතීය ක්‍රියාවේදී සිද්ධ වෙන්නේ ඒ කියන්නේ සරල සංයෝග වලින් සංකීර්ණ සංයෝග හදනවා. උදාහරණයක් ගත්තොත් එම ප්‍රභා සංශ්ලේෂණය. ඒක සංවෘතීය ක්‍රියාවක්. ඒ කියන්නේ පරිවෘතීය ක්‍රියාවක් තමයි. ඒ යටතේ සංවෘතීය ක්‍රියාවක්. ඒ කියන්නේ ගොඩනැගීමක් නේ. ඊළඟට තියෙන අපවෘතීය ක්‍රියා. ඒ කියන්නේ බිඳ හෙළීම. සංකීර්ණ සංයෝග බිඳ. උදාහරණ තමයි සෛලිය ශෝෂණය. රයිට්? එතකොට පුතේ සංකීර්ණ ද්‍රව්‍ය සරල ද්‍රව්‍ය බවට බිඳ හෙළීමේ ක්‍රියාව පමණි කිව්වොත් වැරදි. මේක ජෛව රසායනික ප්‍රතික්‍රියා සියල්ලයි. ඒක හරිද? ඒක හරිද? ඒක හරි. හරි. ඒක හරි. ඒක තමයි අපිට ගන්න තියෙන උත්තර. right? සරල ද්‍රව්‍ය යොදා සංකීර්ණ ද්‍රව්‍ය නිපදවීමේ ක්‍රියාවලිය පමණි කිව්වොත් වැරදි නේ. right? දැන් මේක ඇවිල්ලා අපවෘති. සංකීර්ණ ද්‍රව්‍ය සරල ද්‍රව්‍ය වලට බිඳ හෙළීමේ ක්‍රියාව. මේක ඇවිල්ලා අපවෘතිය කියලා. right? මේක අපවෘතිය. මේක සංවෘතිය. එතකොට පරිවෘතිය කියලා කියන්නේ අපවෘතිය සහ සංවෘතිය ක්‍රියා දෙක දෙකේම එකතුවක්. ඒ කියන්නේ මේ පරිවෘතිය කියලා කියන්නේ නේ. කියන්නේ සජීවී සෛල තුල සිදුවන ජෛව රසායනික ප්‍රතික්‍රියා සියල්ලගෙම එකතුවට තමයි අපි කියන්නේ පරිවෘතිය කියලා කියන්නේ. right? එතකොට මේක තමයි ගන්න පුළුවන් උත්තරේ දෙක. ඊළඟට කියනවා කිසිදු පරිවෘත්ති ක්‍රියාවක් සිදු නොවන්නේ කුමක් තුලදීද? කිසිදු පරිවෘත්ති ක්‍රියාවක් සිදු නොවන්නේ කුමක් තුලදී? ආකි බැක්ටීරියා තුල පරිවෘත්ති ක්‍රියාවක් වෙනවාද නැද්ද? ආකි බැක්ටීරියා කියන පුතේ මුලින්ම ඇති වුණු ජීවිකක්. ඔගොල්ලෝ ඉගෙන ගන්න ඉස්සරහ. ඉගෙන ගන්න නෙවෙයි ඔගොල්ලෝ නමේදි ඉගෙන ගන්න නේ. ඒ කියන්නේ මුළු මේ පෘථිවිය බිහි වුණා. පෘථිවිය බිහි වෙලා ජීවි නිර්මාණය වුණානේ. මුලින්ම හැදුණු ජීවිකාණ්ඩය තමයි ආකි බැක්ටීරියා. right? ආදි සූපේ තුල ආදි සූපේ කියලා තිබුණ තරලයක්. right? ආකි බැක්ටීරියා. ඒක බැක්ටීරියාවක් කියලා කියන්නේ ජීවියෙක්. right? බැක්ටීරියා කියන්නේ ජීවියෙක්. ඒ කියන්නේ පරිවෘත්ති ක්‍රියාවන් සිද්ධ වෙනවා ඒ තුන. right? සෛලිය සංවිධානයක් තියෙනවානේ. ඒතර වෛරස් කියන මොකද කියන්න තියෙන්නේ? වෛරස් ද සජීවි මේ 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 සෛලී සංවිධානයක් තියෙනවද වෛරස් ද? නෑ. එකින්ද මූ තුල පරිවෘත්ති ක්‍රියාවක් වෙනවද නැද්ද? වෙන්නේ නෑ. නෑ. right? හරිත ලබත් තුල සිද්ධ වෙනවා මයිටොකොන්ඩ්‍රියා තුල සිද්ධ වෙනවා. මේ මයිටොකොන්ඩ්‍රියා තුල නේ ශෝෂණය සිද්ධ වෙන්නේ. මයිටොකොන්ඩ්‍රියා තුල තමයි සෛලීය ශෝෂණය සිද්ධ වෙන්නේ. තර් මයිටොකොන්ඩ්‍රියා තුල පරිවෘත්ති ක්‍රියාවක් සිද්ධ වෙනවා. ඒක වෛරස් තුල තමයි සිද්ධ වෙන්නේ නැත්නම්. right. අපි දෙක තමයි ගන්න. ඊළඟ බලන්න. ජීවි බව පවත්වා ගැනීමට පරිසරය සංරක්ෂණය කළ යුතුයි. පරිසරයට වඩාත්ම හානිකර මානව ක්‍රියාකාරකම් අඩංගු පිළිතුර තෝරන්න. ඔව්. අපි ඉගෙන ගත්තා නේද? පරිසරය සංරක්ෂණය කරන හැටි. right? අහන්නේ පරිසරයට වඩාත්ම හානිකර මානව ක්‍රියාකාරකම් අඩංගු පිළිතුර නේ. වනාන්තර විනාශය. පුනර්ජනනීය බලශක්ති භාවිතය. අධික ලෙස කෘෂි රසායන භාවිතය. අපි ඉතල උත්තර ටික කියමු බලන්න. දැන් වනාන්තර විනාශය ගැන මොකද්ද කියන්න තියෙන්නේ? මානව ක්‍රියාකාරකම් තියෙනවා නේ. අහන්නේ වඩාත්ම හානිකර මානව ක්‍රියාකාරකම්. right. සම්පූර්ණ වනාන්තර විනාශය කියලා කියන්නේ වඩාත්ම හානිකර මානව ක්‍රියාකාරකම්. පුනර්ජනනීය බලශක්ති භාවිතය. ඒ කියන්නේ මොකද කියන්නේ? පුනර්ජනනීය බලශක්ති භාවිතය තුලින් පරිසර හානිය වැඩි වෙන එකද සිද්ධ වෙන අඩු වෙන එකද සිද්ධ වෙන? මේක අඩු පැත්තට සිද්ධ වෙනවා නේ. ඒ කියන පුතේ පුනර්ජනනීය බලශක්තිය කියලා කියන්නේ අපි මෙතන යොදා ගන්නේ සුළඟේ චාලක ශක්තිය.
එහෙම නැත්නම් සූර්ය ශක්තිය භාවිතාට ගන්න පුළුවන් මේ සූර්ය කෝෂ මගින් විදුලිය නිපදවන්න රයිට් එහෙම නැත්නම් මුහුදේ වඩදිය බාදිය භාවිතා කරන්න පුළුවන් ඒ වගේ දෙයක් නේ හරි එතකොට ඒ වගේ පරිසර හානියක් සිද්ධ වෙන්නේ නැති තරම්ම නේ නේද මොකද අහිතකර වායු පිටේ වෙන්නේ නැහැ නේද ඉතින් එතන ඔන්න එහෙම එකක් තියෙනවා අධික ලෙස කෘෂි රසායන භාවිතය මොකද වෙන්නේ අනිවාර්යයෙන්ම පරිසර හානිය වැඩි වෙනවා රයිට් පොසිල ඉන්ධන දහනය පරිසර හානිය වැඩි වෙනවා ඇයි කාබන් ඩයොක්සයිඩ් වායු පිට වෙනවා නේද වෙනත් බැරලෝ වලින් පිට වෙනවා අන්න ආයෙත් පුනර්ජනනීය බලශක්ති භාවිතය අඩු පැත්ත වනාන්තර විනාශ වැඩි පැත්ත පොසිල ඉන්ධන දහනය වැඩි අධික ලෙස කෘෂි රසායන භාවිතය වැඩි ස්වභාවික සම්පත් අධි පරිභෝජන අනිවාර්යයෙන්ම වැඩි ඊළඟට බලමු වනාන්තර විනාශය වැඩි මානව ක්‍රියාකාරකම් පොසිල ඉන්ධන දහනය මගින් වැඩි ස්වභාවික සම්පත් අධි පරිභෝජන එතකොට මොකද මේ දෙකම එකම නමද නැහැ නේ රයිට් ඕ ස්වභාවික සම්පත් අධි පරිභෝජන ඔව් එතන පොඩ්ඩක් ඔව් මෙන්න මෙතන පුතේ ස්වභාවික සම්පත් අධි පරිභෝජනේ කියපුවම පොඩ්ඩ අඩු පැත්තට තියෙන නේ ස්වභාවික සම්පත් කියලා කියන්නේ මොනවද ඒ කියන්නේ වාතය නේද ජලය අර අර පුනර්ජනනීය පැත්තටම තමයි යන්නේ මේක හරි ඒ කියන්නේ ස්වභාවික සම්පත් අපි වැඩිපුර භාවිතා කිරීම මගින් අර පොසල ඉන්ධන වගේ දේවල් අඩු කර ගන්න පුළුවන් රයිට් ඔන්න දැන් ආව උත්තරේ මොකද උත්තරේ මොකද උත්තරේ හා තුන්වැනි එක පොසිල ඉන්ධන දහන පරිසරයට වඩාත්ම හානිකර මානව ක්‍රියාකාරක නේද අපි තුනත් එකයි හතරත් එකයි නේ එක ගන්න බෑ පුනර්ජනනීය බලශක්තිය එක ගන්නත් බෑ පුනර්ජනනීය බලශක්තිය තුනගත්තොත් පොසිල ඉන්ධන දහනය අධික ලෙස කෘෂි රසායන භාවිතය ස්වභාවික සම්පත් අධි පරිපූර්ණ එතකොට පරිසරයට වඩාත්ම හානි වෙන්නේ මොකද්ද මෙතන පොසිල ඉන්ධන දහනය සහ වනාන්තර විනාශය අනිවාර්යයෙන්ම වනාන්තර විනාශය වැඩි වෙනකොට මොකද වෙන්නේ පුතේ මේ තියෙන උත්තර වලින් වනාන්තර විනාශය වැඩි වෙනවා කියලා කියන්නේ පරිසරයට වැඩිපුරම හානි සිද්ධ වෙන මොන ක්‍රියාකාරීත්වය මගින්ද වනාන්තර විනාශය රයිට් ඒතර පොසිල ඉන්ධනත් මෙතන තියෙනවා එතකොට මේකෙන් වඩාත්ම නෙවරදි කියන්නේ වඩාත්ම ළඟින් යන උත්තරයට ගන්න වෙන අපිට මේ හතරෙනි එක තමයි ගන්න වෙන්නේ 3යි 4යි 4ෙන් හතරෙනි එක තමයි අපිට ගන්න වෙන්නේ මොකද වනාන්තර විනාශ වෙනවා කියලා කියන්නේ අනිවාර්යයෙන්ම පරිසරය සෑහෙන හානියක් සිදු වෙනවා. හරි. පොසිල ඉන්ධනත් භාවිත වැඩි වෙනවා කියලා කියන්නේ ලොකු වැඩිපුර පරිසරයට වායු දූෂක ද්‍රව්‍ය එකතු වෙනවා. හරි. ඒකින් දා හතර තමයි උත්තරේට ගන්න. ඔකේ. හරි. පිය බලන්න. A B C සුදිර සංසන්දන පද්ධතියට අදාළ වන කොටස් තුනක් ඉහත දැක්කේ. ඒවා ආයතන සංවිධාන මට්ටම හඳුනාගෙන නිවැරදි පිළිතුර තෝරා ගන්න. ඔව්. ඒ කියන්නේ මොකද්ද? ඒ කියන්නේ මොකද්ද? ඒ කියන්නේ. ඈ? මේ මොකද්ද මේ තියෙන්නේ? ඒ මේ මොනවද මේ? සෛල ඈ? මොනවද මේ අතර? මේ තියෙන්නේ මොනවද? මේ පේශි පටකය මොකද්ද ඒ කියන්නේ පටකය ඒ කියන්නේ පටකය මේ පේශි පටකය B කියන්නේ අවයවය දැන් B කියන්නේ අවයවය C කියන්නේ පුතේ පේශි සෛලය right මේ ඇවිල්ලා පේශි සෛලය හරි එතකොට
ඒවා ආයතන සංවිධාන මට්ටම හඳුනාගෙන නිවැරදි පිළිතුර තෝරන්න. එතකොට පුතේ මුලින්ම ඉන්න ඕන සෛලය නේද? ඒ කියන්නේ සී ඉන්න ඕන. හරි බලමු උත්තර ටික මොකද්ද තියෙන්නේ කියලා. ඒ කියන්නේ සෛලයක් නේද? මේක හරිද? වැරදි. B කියන්නේ අවයවයක්. ඒක නම් හරි. C කියන්නේ පටකයක් නෝ. ඒකත් වැරදි. A කියන්නේ අවයවයක්. වැරදිනේ. B කියන්නේ පටකයක්. වැරදි. C කියන්නේ සෛලයක්. ඒක හරි. තුන්වෙනිගේ A කියන්නේ සෛලයක්. වැරදිනේ. B කියන්නේ පටකයක් නෝ. වැරදි. C කියන්නේ අවයවයක් නෝ. වැරදි. හතරෙනි එක බලන්න. A කියන්නේ පටකයක්. හරි. B කියන්නේ අවයවයක්. හරි C කියන්නේ සෛලයක්. හරි. ඒක මොකද උත්තරේ? හතරෙනි එක තමයි උත්තරේ. රයිට්. හතරෙනි එක උත්තරේ. හරි ව්‍යුහගත රචනා රයිට් දහුල උත්තර ලියලා නේ තියෙන්නේ ඔව් සර් හරි දැන් මේ මොකද පුතේ මේ රූපේ තියෙන්නේ ඔය ඔය උපකරණය මොකද්ද අපි කියන්නේ වර්ධිමාන වර්ධිමාන ඒ වර්ධිමාන මොකටද අපි භාවිතා කරන්නේ නේද වර්ධනය මැනීම සඳහා නේ ශාකල වර්ධනය මැනීම සඳහා රයිට් අහනවා 10 ශ්‍රේණි ශිෂ්‍යන් කණ්ඩායමක් සිදු කළ ක්‍රියාකාරකමක ආදර්ශනයක් පහත රූපේ දැක්කේ ඔව් පහත රූපේ දැක්කේ කියලා ඉහත උපකරණේ නම් කරන්න කියලා තියෙන්නේ කමන්නේ නැහැ මොකද පුතේ උපකරණේ නම උර්ධිමානේ නේ මොකද්ද උර්ධිමාන උර්ධිමාන ක්‍රියාකාරකම ආරම්භයේදී දර්ශකයේ අගයේ බිඳුවක් විය. ඔව්. දැන් මෙතන තියෙනවා දර්ශකයක් නේද? එයාගේ අගයේ බිඳුවයි. ඉතින් මෙතන බිඳුව කියලා දාලා තියෙනවා. සතියක් ගත වූ පසු දර්ශකයේ කොමන දිශාවට උත්ක්‍රමණය විය හැකිද? ඔව්. සතියක් ගියාට පස්සේ දර්ශකයේ කොහටද යන්න පුතේ? හ්ම්? සතියක් ගියා කියලා කියන්නේ මේ නේද? මේ පැලේ උස යනවා. පැලේ උස යනකොට මෙයා පහළට නේද බර පහල වෙනවා බර පහල වෙනවා කියන්නේ මේ මේ කප්පිය මේ පැත්තටයි භ්‍රමණය වෙයි නේද කප්පිය මේ පැත්තට භ්‍රමණය වෙනවා කියන්නේ කප්පිය සම්බන්ධ කරන දර්ශක කොහරද යන්නේ ඒ පැත්තට තමයි භ්‍රමණය මේ ඒ පැත්තට තමයි කරකැවි ඒ පැත්ත ඒ දෙසද බී දෙසද කියලා අහනවා නේද උත්තරය ඒ දෙසට නේ උත්තරේ ඒ දෙසට උත්තරේ ඒ දෙසට ඔබේ පිළිතුරට හේතු කුමක්ද ඔව් හේතුව දැන් මෙතන පුතේ කෙටියෙන් තමයි ලියන්න තියෙන්නේ නේ හැල් ලියන්න බෑනේ දැන් මේ ව්‍යුහගත රචනා ප්‍රශ්නයක් නේද කෙටියෙන් ලියන්න තියෙන්නේ නේ හා කෙටියෙන් එහෙම ලියන්න යන්න ශාකය වර්ධනය වීමේදී ශාකය වර්ධනය වීමේදී ශාකයේ වර්ධනය වීමේදී ශාකයේ වර්ධනය වීමේදී දර්ශකය ඒ දෙසට චලනය වේ දර්ශකය ඒ දෙසට චලනය වේ ශාකයේ වර්ධනය වීමේදී ශාකයේ ඒ දෙසට චලනය වේ ඉහත ඇටවුමෙන් ලැබෙන නිරීක්ෂණ අනුව ජීවීන්ට පොදු ලාක්ෂණික ගුණයක් නේද ලාක්ෂණික ගුණයක් හඳුනාගත හැකිය මොකද්ද මොන ලාක්ෂණික ගුණයද මෙතනින් අපි හඳුනා ගන්න ඈ වර්ධනය ඔව් වර්ධනය නේ ජීවීන්ගේ වර්ධනය වර්ධනය කියන ලාක්ෂණික එම ගුණයට අමතරව ජීවීන්ට පොදු වෙනත් ලාක්ෂණික ගුණ දෙකක් ලියන්න. ඔව්. තවත් අපි ඉගෙන ගන්න ලාක්ෂණික ගුණ ගොඩක් දෙකක්. මොකද්ද? ඔව් ප්‍රජනනය ලියන්න පුළුවන්. සෛලීය ශෝෂණය ලියන්න පුළුවන්. නේද? සෛලීය ශෝෂණය, ප්‍රජනනය, බහිස්රාවය, ඊට පස්සේ උද්දීප්තතාවය, සමායෝජනය,
चालने है चालन है राइट। उन्हें का क्लियर बोला देखा क्लियर देखा देखा वायरस दाखपन जीवी लक्षण एक उम्मद वा प्रजनन ओ प्रजनन है नहीं मगर प्रजनन है प्रजनन प्रजनन नहीं हरी में लेसी प्रश्न या कभी इतनी लेसी वेने उपर उन्हों मत पाठन करो तमाय नहीं सकता नहीं थी हमारे हरी इलान प्रश्न बार में बी විද්‍යාගාරයක ප්‍රායෝගික පරීක්ෂණයකදී සිසුන් කණ්ඩායමක් විසින් සකස් කරන ලද පරීක්ෂණ ඇටවුමක් පහත දැක්කේ. ඔව්, දැන් පුතේ මේක දැකපු ගාම දැන් ඔයගොල්ලෝ මතක් ඉන්න ඕන. මොකක් ගැනද මේ කියන්න හදන්නේ? ඈ? සසනේ මෙතන තියෙනවා ලොක්ෂණ. නේද? ඔව්, ප්‍රරෝවණය වන මුම්බීජ තියෙනවා, කේඔයිස් තියෙනවා මේ කුඩා පරීක්ෂණ නලයක් තුල. නේද? වර්ණ කළ ජලය තියෙනවා. නේ? මේකෙන් අපි පෙන්නුවේ මේ පරීක්ෂණයේ ශෝෂණයේදී ඔක්සිජන් වායුව පිටවන බව තමයි මේකෙන් අපි පෙන්නුවේ නේද ඔක්සිජන් වායුව පිටවන බව right ඊට ඇටවක සකස් කරන ලද්දේ කුමක් පරීක්ෂා කිරීමද මොකද උත්තරේ ශෝෂණයේදී නේද ශෝෂණයේදී ඔක්සිජන් වායුව right ශෝෂණයේදී ඔක්සිජන් ශෝෂණය කරන බව ඔව් ශෝෂණයේදී ඔක්සිජන් වායුව පිටවන බව right ලියන්න ශෝෂණයේදී ඔක්සිජන් වායුව පිටවන බව ශෝෂණයේදී ඔක්සිජන් වායුව ඔක්සිජන් වායුව පිටවන බව right පය හයකට පමණ පසුව හිත පරීක්ෂණේ නිරීක්ෂණය කුමක් විය හැකිද? ඔව් මෙතන වෙන්නේ මොකද්ද නිරීක්ෂණය? පය හයකට විතර පස්සේ පුතේ. ඒ ඇටමෙන් ජලයේ හැරටේම් ඔව් මෙතන වෙන්නේ පුතේ නේද? ඒ ඇටෝමේදී right වීදුරු නලය තුල නේද? වීදුරු නලය තුල වර්ණ කළ ජල මට්ටම ඉහළට ගමන් කිරීම නේ right එහෙම වෙන්නේ ඇයි මේ පරීක්ෂණ මතකද මේකෙදි වෙන්නේ ඔව් මේ පරීක්ෂණයේදී පුතේ අපි උපකල්පන දෙකක් කරා නේ එකක් තමයි මේ කේතුපාස්කුව තුල ආරම්භක අවස්ථාවේදී කාබන් ඩයොක්සයිඩ් වායුව නැහැ කියලා අපි උපකල්පනය කරා right ආරම්භක අවස්ථාවේදී කාබන් ඩයොක්සයිඩ් වායුව නැහැ කියලා උපකල්පනය කරා අනිත් උපකල්පනය තමයි ශෝෂණයේදී අවශෝෂණය කරගන්නා ඔක්සිජන් පරිමාව ශෝෂණයේදී පිටකරන කාබන් ඩයොක්සයිඩ් වායු පරිමාවට සමානයි කියලා උපකල්පනය කරනවා නේ මොන උපකල්පන දෙක හරි එතකොට දැන් මේ තුල තියෙනවා ඔක්සිජන් වායුව තියෙනවා දැන් ඔක්සිජන් වායුව ප්‍රරෝහණය වන බීජ මගින් අවශෝෂණය කරගන්න නේ ප්‍රරෝහණය බීජ මගින් ඔක්සිජන් වායුව උරා ගන්න පුරාගෙන කාබන් ඩයොක්සයිඩ් වායුව පිට කරන. ඒ කාබන් ඩයොක්සයිඩ් වායුව පුතේ KOH මගින් මොකද කරන්නේ? අවශෝෂණය කරගන්නවා. එතකොට දැන් මේ පද්ධතිය තුල CO2 නැහැ. CO2 මේකේ දිය වෙලා තියෙනවා. එතකොට ඔක්සිජනුත් අඩු වෙනවා. එතකොට මොකද වෙන්නේ? මේ කේතුව තුල තියෙන වායු පීඩනය අඩු වෙනවා නේ. ඒ කියන්නේ වායු පරිමාව අඩු වෙනවා. වායු පරිමාව අඩු වෙන හින්දා මොකද වෙන්නේ? මෙන්න මේ වීදුරු නලයේ තුල තියෙන වාතය ඇදලා එනවා. මේ කේතු පාස්කුව තුල වාතය ඇදලා එනකොට නේද මොකද වෙන්නේ දැන් මේ නලය තුල දැන් වායු පරිමාව අඩු වෙනවා එකින් දා මොකද වෙන්නේ පුතේ මේකේ ජල කඳ ඉහළට යනවා නේ ජල කඳ ඉහළට යනවා හැබැයි මෙතන මේ නිරීක්ෂණ අපිට දැක ගන්න බෑ මොකද මෙතන KOH නැති හින්දා KOH නැති වුනාම අවශෝෂණය කරන වායු පරිමාවට ඒ කියන්නේ අවශෝෂණය කරන ඔක්සිජන් පරිමාවට සමාන CO2 පරිමාවක් මේක තුලට මුදා හැරෙනවා. ඒකෙන්ද මේ තුල සමස්ත පීඩනේ නියතයක්. පීඩන අඩු වෙන්නේ නැහැ. පීඩන අඩු වෙන්නේ නැති හින්දා මොකද වෙන්නේ? අරෙන් වාතය ඇදලා ගන්නෙ නැහැ.
ඒ කියන ජල කඳ ඉහළට යනවද නැහැ තේරුණාද right okay හොඳයි ඉහත දෙකේ නිරීක්ෂ ඔව් නිරීක්ෂණය තමයි නිරීක්ෂණ කියන්නේ ඒ ඇටෝමයේ ඒ ඇටෝමේදී right ඒ ඇටෝමේදී ඒ ඇටෝමේදී වීදුරු නලය තුල ඒ ඇටෝමේදී වීදුරු නලය තුල නේ දැන් මේ වගේ ලියනකොට පුතේ පොඩ්ඩක් ඉඩ අරන් ලියන්න right ඒ ඇටෝමේදී ඒ ඇටෝමේදී වීදුරු නලය තුල වීදුරු නලය තුල වර්ණ කළ ජලය ඉහළට යෑම වර්ණ කළ ජලය ඉහළට යෑම ඊට දෙකෙහි නිරීක්ෂණයට හේතු කුමක්ද? ඊට දෙකෙහි නිරීක්ෂණ හේතුව තමයි ඒ ඇටෝම තුල ඇති ඔක්සිජන් ඒ ඇටෝම තුල ඇති කෙටිම ලියන්න පුළුවන් මේමයි. ඔව් ඒ ඇටෝම ඔව් මෙහෙම ලියන්න ඔව් ඒ ඇටෝම තුල ඇති ඔක්සිජන් අඩු වීම නිසා ඒ ඇටෝම තුල ඇති ඔක්සිජන් වායු පරිමාව අඩු වීම නිසා නැත්නම් ඒ ඇටෝම නැත්නම් මෙහෙම ලියන්න මෙහෙම කියන්න පුළුවන් ඒ ඇටෝම තුල වායු පරිමාව අඩු වීම නිසා කියලා කියන්න පුළුවන් ඈ ඒ ඇටෝමට KOH එකතු කිරීමේ හේතුව ආ KOH එකතු කිරීමේ හේතුව තමයි කාබන් ඩයොක්සයිඩ් වායුව අවශෝෂණය කිරීම සඳහා නේ right CO2 වායුව අවශෝෂණය සඳහා CO2 වායුව අවශෝෂණය සඳහා හරි ඔන්න පුතේ ඒ ප්‍රශ්නේ හරි නේ ඊළඟ ඔන්න දෙවෙනි ප්‍රශ්නේ right දෙවෙනි ප්‍රශ්නේ ඔයගොල්ලෝ හරිනම් හරි දාගන්න. දෙවෙනි එකේ ජීවීන් අජීවීන්ගෙන් වෙන් කර දැක්වීමට වැදගත් වන ලක්ෂණ ගණනාව පටකේ යන අර්ථ දක්වන්න. මොකද පුතේ පටකයක් කියලා කියන්නේ? පටකයක් කියන්නේ මොකක්ද? යම් කිසි කෘත්‍යයක් ඉටු කර ගැනීම සඳහා විශේෂ වූ පොදු සම්භවයක් සහිත ශරීර සමූහය. Very good. නේ. උත්තරේ ලියා ගන්න යම් කිසි කෘත්‍යයක් ඉටු කර ගැනීම සඳහා යම් කිසි කෘත්‍යයක් ඉටු කර ගැනීම සඳහා යම් කිසි කෘත්‍යයක් ඉටු කර ගැනීම සඳහා විශේෂණීය වූ පොදු සම්භවයක් සහිත විශේෂණ වූ පොදු සම්භවයක් සහිත කියන්නේ එකම ආකාරයක තමයි හැදිලා තියෙන සහිත නේද යම්කිසි කෘත්‍යයක් ඉටු කිරීම සඳහා විශේෂණ වූ පොදු සම්භවයක් සහිත සෛල සමූහයක් පටකයක් ලෙස හඳුන්වයි පොදු සම්භවයක් සහිත සෛල සමූහයක් පටකයක් ලෙස හඳුන්වයි right එතකොට මිනිසාගේ බහිස්රාවි ඉන්ද්‍රියන් තුනක් හා එම ඉන්ද්‍රියන් මගින් පිටකරන එකෙක් බහිස්රාවි ද්‍රව්‍ය බැගින් ලියන්නලුනේ right එතකොට පුතේ අපේ තියෙන බහිස්රාවි ඉන්ද්‍රියක් එක ලියන්න පුළුවන් පේනහල් right පේනහලු ඒක ඉස්සරහින් ඉදිකැලක් ගහලා ලියද්දි මේ ව්‍යුහගත රචනන්නේ පුතේ right පේනහලු එතකොට බහිස්රාවි ද්‍රව්‍ය තමයි නේද CO2 සහ ජලය දෙක ලියන්න පුළුවන් සම ජලය සහ ලවණ right ජලය සහ ලවණ right තුන්වෙනි එක ලියන්න පුළුවන් වකුගඩු නැත්තම් උර්ක නේද මොනවද
जलय यूरिया यूरिक अम्लय सह लवण जलय यूरिया यूरिक अम्लय सह लवण මිනිසුරුනේ බහිස්රාවී ක්‍රියා සිදුවන ආකාරය කෙටියෙන් දක්වන්න. බහිස්රාවී ක්‍රියා සිදුවන ආකාරය කෙටියෙන් දක්වන්න. ඔව් එතන ලියන්න පුළුවන් ඔයාලට නේද? සජීවී සෛල තුල සිදුවන. right? සජීවී සෛල තුල සිදුවන සජීවී සෛල තුල සිදුවන සජීවී සෛල තුල සිදුවන පරිවෘතීය ක්‍රියාවලදී सजीवी शैल तो सिधुन परीवृतीय क्रियावल परीवृत्ति क्रियावल पिटवन निष्प्रयोजन द्रव्य पिटवन निष्प्रयोजन द्रव्य पिटवन निष्प्रयोजन द्रव्य वर्ण तो बहिश्रावी द्रव्य पिटवन निष्प्रयोजन द्रव्य वर्ण तो बहिश्रावी द्रव्य बहिश्रावी इंद्रियान मगि बहिश्रावी इंद्रियान मगि बहिश्रावी इंद्रियान मगि शरीरें बहर कराए शरीरें बहर कराए वर्ण तो बहिश्रावय वरण तो बहिश्रावय मेतन दिन पोकुणु जल सांपलयक अन्वीक्षे निरीक्षणे कल शिष्य अदिन पाद रुगुसतान हदुनागान प्रश्न हाउ दे मुलिम मेन्ने मेका मुखाद प्रोटोसोव आकार इतना मैं आगे संचरण उपांगे मुखाद कशिका कशिका राइट मैं प्रोटोसोव आकार प्रोटोसोव वांगे अरे शैली संविधान शैली संविधान पैरामीशियम के वटा मुनवादी क्लैमिडोमोनास उगे तीन कशिका तीन देखा देखा टूटे हरित जीवी दक्कन पोषण क्रम ए बी मुखद पोषण क्रम बी एहा बी जीवी दक्कन पोषण क्रमे दक्वान एक योकलीना उगे पोषण क्रमे मुका श्याम पोषी बी विषम पोषी राइट नहीं ए श्याम पोषी बी विषम पोषी
මොකද එයාගේ එයුක්ලිනාගේ හරිත ප්‍රද තියෙන ඌ ප්‍රභා සංශ්ලේෂණය කරනවා රයිට් එකින්දා මෙතන ලියන්න ඒ ස්‍යම්පෝෂි ස්‍යම්පෝෂි කියන්නේ ඇත්තටම නේද කියන්නේ ප්‍රභා සංශ්ලේෂි පෝෂණ කමන්නේ ස්‍යම්පෝෂි කියලා ලියන්න පෝෂණ ක්‍රම දෙකනේ නේ ඒ ස්‍යම්පෝෂි බී විෂම පෝෂි संचरण उपांग नाम कराशिका දීගේ කශිකා හරි නේද ඔන්න ඒ ප්‍රශ්නේත් හරි ඕකේ රචනා ප්‍රශ්න තියෙනවා රයිට් පෝෂණය යන සෑම ජීව විශේෂයකට ජීවය පවත්වා ගැනීමට අත්‍යවශ්‍ය ක්‍රියාවලියකි පෝෂණය යන අර්ථ දක්වන්න හා ලියන්න මොකද පුතේ පෝෂණය කියලා ඔයගොල්ලෝ ලිව්වේ මොකද පෝෂණය ඈ जीवे वार्ता के निमित्त शक्ति आ द्रव्य लाभ के निमित्त पेयवर वेरी गुड पोषण के लिए क्या ने जीवे पवत्ता के निमित्त सदा जीवे पवत्ता के निमित्त सदा शक्ति हा द्रव्य लाभ के निमित्त क्रिया नहीं जीवे पवत्ता के निमित्त सदा शक्ति हा द्रव्य लाभ के निमित्त क्रिया वाली तो मैं भी क्या ने पोषण किया राइट පහත දැක්කේන ජීවීන් සතු පෝෂණ ක්‍රම මොනවාද බැක්ටීරියා බැක්ටීරියා පෙන්වන්නේ මොන පෝෂණ ක්‍රමයක්ද රසායනික ඈ බැක්ටීරියා පෙන්වන්නේ පෝෂණ ක්‍රම හ්ම් මොකක් කියලාද කියන්න අපි මොකද්ද ලියන්න පුළුවන්? උන් ඇවිල්ලා ඔව් එතකොට ඕගොල්ලෝ ලියන්න පුළුවන් නේද? ඇතම්මය රසායනික ස්‍යම්පෝෂි. right? ඇතම්මය රසායනික ස්‍යම්පෝෂි ඇතම්මය විෂම පෝෂි නේ? ඇතම්මය විෂම පෝෂි. එහෙම ලියන්න වෙනවා ඒක නේ? right? ඇතම්මය රසායනික ස්‍යම්පෝෂි වන අතර ඇතම් බැක්ටීරියාවන් රසායනික ස්‍යම්පෝෂී වන අතර ඇතම් බැක්ටීරියාවන් රසායනික ස්‍යම්පෝෂී වන අතර ඇතම් බැක්ටීරියාවන් විෂම පෝෂීන් වේ විෂම පෝෂීන් වේ සමනලයා සතෙක් නේ මොකද්ද පෝෂණ ක්‍රම विषम पोषी विषम पोषी नहीं विषम पोषी शाक स्वयं पोषी नहीं शाक स्वयं पोषी के लिए लिया ला मुकाद पोषण अतर में इतना तो मुकाद प्रभास स्वयं पोषी और प्रभास आंसलेशी नहीं तो प्रभास आंसलेशी राइट अब क्या ने ප්‍රභාස්‍යම්පෝෂී කියලා කියනවා නේ රයිට් ශාක යටතේ කෙලින්ම ප්‍රභාස්‍යම්පෝෂී කියලා ලියවන්න කවන්න පුතේ කෙලින්ම ලියන්න ශාක ප්‍රභාස්‍යම්පෝෂී මිනිසා विषम पोष हिंसा विषम पोष इलाके शैली शोषण हा पोषण अतर संबंध पेहदी कर शैली शोषण आई पोषण अतर तीन संबंध मुखा
ශෛලිය ශෝෂණය පෝෂණය අතර තියෙන සම්බන්ධය පැහැදිලි කරන්න. එතකොට පුතේ අපි පෝෂණය කියලා කිව්වේ නේද? පෝෂණය කියලා කිව්වේ ජීවය පවත්වා ගැනීම සඳහා ශක්තිය සහ ද්‍රව්‍ය ලබා ගැනීම ක්‍රියාව. රයිට්? එතකොට පුතේ අපි එතකොට ද්‍රව්‍ය ලබා ගන්න. පෝෂණයෙන්ද අපි ද්‍රව්‍ය ලබා ගන්න. හරි? ඒ ලබා ගන්නා ද්‍රව්‍ය ශෛල තුලදී මොකද වෙන්නේ? ශෛලියේ ශෝෂණ ලක් වෙලා එතෙන්නේ ශක්තිය නිපදවීමක් සිද්ධ වෙනවා නේ. රයිට්? උදාහරණ විදිහට ගත්තොත් එම අපි පෝෂණය මගින් අපි ග්ලූකෝස් ලබා ගන්නවා. ඒ ග්ලූකෝස් ශෛලයේ තුලදී මොකද වෙන්නේ? ඔක්සිකරණය වෙලා එහෙම නැත්නම් දහනය වෙලා නේද? ශෛලියේ ශෝෂණය වෙලා මොකද වෙන්නේ? ශක්තිය නිපදවනවා. ඒ කියන්නේ ශක්තිය නිපදවා ගන්න අවශ්‍ය ද්‍රව්‍ය කොහෙන්ද ලබා ගන්නෙ? පෝෂණය. මේ පෝෂණය. හරි. ලියා ගන්නකෝ උත්තරේ. ලියා ගන්න. ශෛලියේ ශෝෂණය සඳහා අවශ්‍ය ආහාර වරණ තුලේ ග්ලූකෝස් ग्लूकोस साइलिए शोषण का अवश्य आहार ग्लूकोस ग्लूकोस लबागनु लबाने पोषणीय मगिन पोषणीय मगिन එනම් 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 සෛලීය ශෝෂණයට අවශ්‍ය ද්‍රව්‍ය එනම් සෛලීය ශෝෂණයට අවශ්‍ය ද්‍රව්‍ය එනම් සෛලීය ශෝෂණයට අවශ්‍ය ද්‍රව්‍ය සපයන ක්‍රියාවලිය පෝෂණය වේ. එනම් සෛලීය ශෝෂණයට අවශ්‍ය ද්‍රව්‍ය සපයන ක්‍රියාවලිය පෝෂණය වේ. හරිද? මොකක්ද කිව්වේ? මං කිව්වේ එනම් ශෝෂණය සඳහා අවශ්‍ය ද්‍රව්‍ය සපයන ක්‍රියාවලිය පෝෂණය වේ. පෝෂණය වේ. ඔව්. සායයේ පොඩ කියන්න බුලේ දැම්මද? ඔව් සර්. මුලින්දම කිව්වේ මම ශෛලීය ශ්වසනයට අවශ්‍ය ද මම පුතේ මේ නෝට් එකක් බලන්න නෙවෙයි කියන්නේ එන වචන ටික තමයි එහෙම කියලා දාන්නේ. කවුරු පුතේ එක්කෙනෙක් කියන්නකෝ මම කියපු සම්පූර්ණ වාක්‍ය. අවසර කියන්න පුළුවන්. අවසර කියන්න. සෙව්මිනි කියන්නකෝ සෙව්මිනි. සෙවනි මන් දුන්න වාක්‍ය කියන්නකෝ අර ළමයට ලියා ගන්න. ශෛලිය ශසනය සඳහා අවශ්‍ය ආහාර වහනතර ග්ලූකෝස් ලබා ගන්නු ලබන්නේ පෝෂණය මගිනි. එනම් ශෛලය ශසනයට අවශ්‍ය ද්‍රව්‍ය සපයන ක්‍රියාවලිය පෝෂණය වේ. මේ දෙ කියන්නවා ළමයට ලියා ගන්න පුළුවන් ඉතින්. හරි. ඔය දැන් මම කියනවා කියන්නවා නයි කියන බාන.
ශක්ෂණය සඳහා අවශ්‍ය ආහාර වරහන් ඇතුළේ ග්ලූකෝස් ලබා ගනු ලබන්නේ පෝෂණය මගිනි. එනම් සෛලීය ශ්වසනයට අවශ්‍ය ද්‍රව්‍ය සපයන ක්‍රියාවලිය පෝෂණය වේ. හරිද පුතා? හරි. දැන් මේ හතරවෙනි එකේ පොඩි වෙනසක් කරන්න යනවා. හතරවෙනි ප්‍රශ්නේ. මෙතන මේ ශෝෂණය හා සෛලීය ශෝෂණය කියන එක නෙවෙයි. මෙතන හදාගන්න බහිස්රාව. රයිට්. මෙතන හදාගන්න ශෝෂණය කපලා බහිස්රාව. බහිස්රාවය හා සෛලීය ශෝෂණය අතර සම්බන්ධය කුමක්ද? බහිස්රාවය හා සෛලීය ශෝෂණය අතර සම්බන්ධය කුමක්ද? නේ. එතන සම්බන්ධය තමයි දැන් සෛලීය ශෝෂණයේදී නේද කාබන් ඩයොක්සයිඩ් සහ ජලය වැනි නිෂ්ප්‍රයෝජන ද්‍රව්‍ය නිපද වෙනවා. රයිට්. ජලය නම් අපිට ගන්න පුළුවන්. නමුත් නිපදන ජලය ඔක්කොම ගන්න බෑනේ. ඒ කියන්නේ මූත්‍රා විදිහට පිට කරන්නේ නේ. රයිට්. එතන සෛලීය ශෝෂණයේදී කාබන් ඩයොක්සයිඩ් සහ ජලය වැනි ද්‍රව්‍ය නිපද වෙනවා නේ. එතකොට මේවා ශරීරය තුල තියාගන්න බෑ නේ. මොකක් බැහැර කරන්න ඕන රයිට්. අන්න එක තමයි මෙතන ගලපලා ලියන්න වෙන්නේ රයිට්. ලියන්න කොහේ මන ලියන්න දැන් මේ දෙන අතර සම්බන්ධය නේ නේ රයිට්. සෛලීය ශෝෂණයේදී කාබන් ඩයොක්සයිඩ් සහ ජලය සෛලීය ශෝෂණයේදී කාබන් ඩයොක්සයිඩ් සහ ජලය කාබන් ඩයොක්සයිඩ් සහ ජලය වැනි බහිස්රාවී ද්‍රව්‍ය නිපද වේ. වැනි බහිස්රාවී ද්‍රව්‍ය නිපද වේ. මෙම බහිස්රාවී ද්‍රව්‍ය දේහෙන් බැහැර කිරීම බහිස්රාවය ලෙස හැඳින්වේ. මෙම බහිස්රාවී ද්‍රව්‍ය දේහෙන් බැහැර කිරීම බහිස්රාවය වේ. ඔකේ. ඒ ටික ලිවුවනම් හරියට එන්නේ රයිට්. පෝෂණ ක්‍රියාවලිය පුරා ගලා යන්නේ සූර්ය ආලෝක ශක්තිය. මේ පැහැදිලි කරන ආරම්භම කිව්වේ නේ. පෝෂණ ක්‍රියාවලිය පුරා ගලා යන්නේ සූර්ය ආලෝක ශක්තිය. මේ පැහැදිලි කරන කොහොමද පුතේ පැහැදිලි කරන්නේ? රයිට්. ලියා ගන්න. ඒ කියන්නේ ප්‍රභා සංශ්ලේෂණයේදී සූර්යාගේ ආලෝක ශක්තිය රසායන ශක්තිය ලෙස ආහාර තුල ගබඩා වෙනවා. මෙම ආහාර දාම ඔස්සේ ඉදිරියට ගමන් කරන. එනම් සූර්යාගේ ආලෝක ශක්තිය මොකද වෙන්නේ? රසායනික ශක්තිය ලෙස ඉදිරියට ගමන් කරන. ඔබ තමයි ලියන්න තියෙන්නේ. රයිට්. ලියා ගන්න. ප්‍රභා සංශ්ලේෂණ ක්‍රියාවලියේදී සූර්ය ආලෝක ශක්තිය රසායනික ශක්තිය ලෙස ආහාර තුල ගබඩාවේ
රසායනික ශක්තිය ලෙස ආහාර තුල ගබඩා වේ. මෙම රසායනික ශක්තිය මෙම රසායනික ශක්තිය ආහාර ධාම තුලින් මෙම රසායනික ශක්තිය ආහාර ධාම තුලින් ජීවීන් අතරේ බෙදී යයි. ජීවීන් අතරේ බෙදී යයි. හරි ඒකයි. තෛලයේ ශෝෂණයද අතුරු පල මොනවාද? රයිට්. අතුරු පල මොනවාද? ඔක්සිජන් නේ. අතුරු පල ඔක්සිජන්. ශෝෂණයේදී බැහැරගෙන ද්‍රව්‍ය මොනවාද? කාබන් ඩයොක්සයිඩ් සහ ජලය. එතකොට පුතේ මේක රචනා ප්‍රශ්නයක් නේ. ඒකට මේ වගේ ඒවා ලියනකොට අර සමීකරණයම ලියන්න. තෛලයේ ශෝෂණයේ සමීකරණ ලියන්න. කියලා ඔක්සිජන් කියලා පෙන්නන. ශෝෂණයේදී බැහැරගෙන ද්‍රව්‍ය මොනවාද? එතකොට ශෝෂණයේදී අනේ ඔර අර සමීකරණ ලියලා බැහැර කරන ද්‍රව්‍ය කාබන් ඩයොක්සයිඩ් සහ සෝරි සයිලිය ශෝෂණයේදී අතුරු පාල නේ මොකද අතුරු පාල පුතේ කාබන් ඩයොක්සයිඩ් නේ සයිලිය ශෝෂණයේදී අතුරු පාලේ කාබන් ඩයොක්සයිඩ් ඈ සයිලිය ශෝෂණයේ ප්‍රධාන පාලේ තමයි ශක්තිය ශක්තිය නිපදවීම ක්‍රියාවලිය නේ ඒක අතුරු පාලයක් විදිහට තමයි කාබන් ඩයොක්සයිඩ් හරි එතකොට ශෝෂණයේදී බැහැර කරන ද්‍රව්‍ය कार्बन डाइऑक्साइड कार्बन डाइऑक्साइड बाहर के अंदर द्रव्य कार्बन डाइऑक्साइड हर जब मैं मैं बोला ना लामे एक दुआ ना हर के पान ना खाने में तो मैं पान ना है ना तब मैं मतलब की बजे ने एक लेफ्ट लगे हिला दिया ना वाह के नाम तुम्हारी उबना वक्त नहीं लगा है राइट तो क्लास के इधर ने कहा इन्नो ना वो मम हिट अरे मम्मी क्लास हतमार क्लास कर हतमार नमय हमार नमय काल तम इवर अरे मम ताम काल मम ताम हिटगनी हमार बारी ना पंदिर विडाकनेकोड़ी इले ना विदरादेकोड़ी इले ना विदरादे प्रश्न साहकोलोट प्रश्न उन्न उत्तर लियाकांड गया गुड़ाना प्रश्न साहकरण हितने अरे इंदा विविध परिसर तत्वों प्रतिचार पहत रूपे दक्कने बाहिर परिसर लमया प्रतिचार दक्वन आकार अवस्था वेदी लमयाट ए उत्तेजने बी प्रतिग्रहक सी प्रतिचारे मेतर मुखाद उत्तेजने उत्तेजने तमाई मुखाद उत्तेजने तमाई ගවයා ගවයා ළමයා පිටුපස පැන්නේම නේ ඒක තමයි උත්තේජනය නේ ළමයා දැක්කා හරකෙක් පන්නනවා දැක්කා ඒක තමයි උත්තේජනය එතකොට ප්‍රතිග්‍රහකේ කවුද ඒක දැක්කේ ඇහැ නේද ඒක ඒක ප්‍රතිග්‍රහණය කරේ ඇස ප්‍රතිචාරය තමයි මොකද කරන්නේ දිවීම නේ දිවි රයිට් තියාගන්න उत्तेजने लिया गान उत्तेजने उत्तेजने गवया लमया गवया लमया जैसे तो पैन्नी गवया लमया जैसे तो पैन्नी उत्तेजने प्रतिग्रह के ऐसा नहीं मैं प्रतिग्रह ने कराने ऐसा मांगी
ප්‍රතිචාරය තමයි මොකද්ද? ළමයා දිවීම. ළමයා දිවීම. ප්‍රතිචාරය තමයි දිවීම. ඊළඟට කියන ඉහත දැක්වූ ප්‍රතිග්‍රාහක ඉන්ද්‍රියට අමතරව වෙනත් ප්‍රතිග්‍රාහක ඉන්ද්‍රියන් දෙකක් නම් කරා. ඔව් වෙනත් ප්‍රතිග්‍රාහක ඉන්ද්‍රියන් දෙකක්. මේ කියන පොදි ඇසට අමතර මොනවද? නාසය නේද? දිව, කන, සම ඕනෙකින් දෙකක් ලියන්න. සමායෝජන යනු කුමක්ද? මොකද මේ සමායෝජන කියලා කියන්නේ? සමායෝජන කියලා කියන්නේ මොකද්ද? උත්තේජවලට ප්‍රතිචාර දැක්වීම සඳහා දේහය තුළ ඉන්ද්‍රියන් අතර පවතින මනා සම්බන්ධීකරණය නේ. right තියාගන්න. තියාගන්න. උත්තේජවලට ප්‍රතිචාර දැක්වීම සඳහා උත්තේජවලට ප්‍රතිචාර දැක්වීම සඳහා උත්තේජවලට ප්‍රතිචාර දැක්වීම සඳහා දේහේ අවයව අතර පවතින නැත ඉන්ද්‍රිය නේද? දේහේ අවයව අතර පවතින නැත ඉන්ද්‍රිය අවයව අතර පවතින මනා සම්බන්ධීක මනා සම්බන්ධීකරණය සමායෝජන ලෙස හඳුන්වනවා. සමායෝජන සඳහා ස්නායු වැදගත්. ඊට අමතරව සමායෝජන සඳහා අවශ්‍ය වන කොටස් දෙකක් නම් කරන්න. ඔව්. එතකොට සමායෝජන සඳහා ස්නායුත් ඕන. ඊට අමතරව මොනවද ඕන සමායෝජන සඳහා? ඈ? අවශ්‍ය වන කොටස් දෙකක්. ස්නායු ඕන. ඊට පස්සේ මොළය ඕන නේ. මොළය සහ කාරකය. ඒ කියන්නේ පේශි. right? ලියන්න. අවශ්‍ය වන කොටස් දෙකක්. මොළය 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 සහ කාරකය වර්ණ තුල පේශි පේශි ශාක උත්තේජවල ප්‍රතිචාර දක්වයි එවැනි අවස්ථාවක් සඳහන් කරන්න. ඔව් ශාක උත්තේජවල ප්‍රතිචාර දක්ව මොන පුතේ ශාක ප්‍රති දක්වන ප්‍රතිචාරයක් කියන්න බලන්න. නිදිකුම්බා පත්‍ර ස්පර්ශ කළ විට පත්‍ර හැකිලී එක ලියන්න පුළුවන්. ඔව් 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 ඒක ලියන්න පුළුවන් ඈ. එතකොට ඒකෙන් අහන්නේ කියන්නේ අඳුර වැටුණු විට සියවලා වැනි ශාක හැකිලීම. ඔව් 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 ඒ කියන්නේ හවසට ඉර බසින විට සියඹලා නේද කතුරු මුරුංගා තෝර වැනි ශාක පත්‍ර හැකිලීම ඒක ලියන්න පුළුවන්. right මොනවා හරි දෙකක් ලියන්න ඕන නේ. right එකක් ලියන්න. right ඒ වගේ එකක් ලියවන හරි. ඊළඟට කියනවා ගවයා ලබා ගන්න ආහාරයේ අඩංගු ශක්තිය මුල් ප්‍රභවය. මොකද පුතේ මුල් ප්‍රභවය? සූර්යා. මොකද්ද? සූර්යා. ගවයා ලබා ගන්න ආහාරයේ අඩංගු ශක්තියේ මුල් ප්‍රභවය. සූර්යා. උත්තරේ සූර්යා. එම ශක්තිය මුළුමනින්ම උගේ දේහේ පටකවල තැන්පත් නොවීමට හේතු දක්වනවා. එතකොට පුතේ මුළු ශක්තියම දේහේ පටකවල තැන්පත් වෙන්නේ නැහැ. right නේද? හේතුව ලියන්න. මේ ශක්තිය මුළුමනින්ම උගේ දේහේ පටකවල තැන්පත් වීමට හේතුව කියන්න. නේද? ගවයා චලනයේ වීමේදී වැනි ක්‍රියා කිරීම නිසා නේද? ගවයා චලනයේ වීමේදී වැනි ක්‍රියා කිරීම නිසා ශක්තිය හානි වීම නැත්නම් ශක්තිය ශෝෂණය ශක්තිය හානි වීම කියලා ලියන්න පුළුවන්. ශක්තිය වැය වීම ඇත්තට මේ හානි වීමනේ ශක්තිය වැය වීම.
ගවයාගේ චලනය සඳහා ශක්තිය වැයවීම. ඒක ලියන්න පුළුවන්. මේ ප්‍රශ්න කරලා අදට නවත්තමු ඈ. ඕකේ. ඊළඟට කියනවා ළමයා දිවීමට අවශ්‍ය ශක්තිය ලබාගත් ක්‍රියාවලිය. මොකද්ද? ළමයා දිවීමට අවශ්‍ය ශක්තිය ලබාගත් ක්‍රියාවලිය තමයි ශෝෂණය. මේ ශෝෂණය. උත්තරේ ශෝෂණය. එම ක්‍රියාවලියේදී ලබා ගන්නා පිටකරන වායු වර්ග මොනවාද? ඔව් එතකොට ලබා ගන්නා වායු ඔක්සිජන් නේද? පිටකරන වායු කාබන් ඩයොක්සයිඩ්. ලබා ගන්නා වායු ඔක්සිජන් පිටකරන වායු කාබන් ඩයොක්සයිඩ්. හරි. දැන් කියන ළමයා තුර ශක්තිය නිපදවීමේදී ප්‍රයෝජන නොගත් ද්‍රව්‍ය හා නිපදවන අපද්‍රව්‍ය යලිත් පරිසරයට බැහැර කරයි. එම ක්‍රියාවලිය හඳුන්වන නම කුමක්ද? බහිස්රාව. උත්තරේ බහිස්රාව. එම ක්‍රියාවලියට වැදගත් වෙන ප්‍රධාන ඉන්ද්‍රිය ඔබගේ බහිස්රාවයේ ප්‍රධානම ඉන්ද්‍රිය වකුගඩ. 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 එම ක්‍රියාවලියේදී සෑදෙන සිරුරට අහිතකර ද්‍රව්‍ය දෙකක්. පොඩ මෙතන පොඩ මෙතන ප්‍රශ්න මෙතන අහන්නේ මොකද අටවෙනි ප්‍රශ්නේ අහන්නේ ළමයා තුල ශක්තිය නිපදවීමේදී ප්‍රයෝජන නොගත් ද්‍රව්‍ය හා නිපදවන අපද්‍රව්‍ය යලිත් පරිසරයට බැහැර කර එම ක්‍රියාවලිය හඳුන්වන නම තමයි පුතේ බහිස්රාව ඒක හරි right බහිස්රාවය වරණ තුලියා ගන්න ප්‍රාශ්වාස ක්‍රියාවලිය ප්‍රාශ්වාස right බහිස්රාවය තමයි වරණ තුල ප්‍රාශ්වාස නේද මොකද මේ මේ ශෝෂණය සම්බන්ධකනේ ඒතර ප්‍රාශ්වාස වාතයෙන් තමයි එළියට දාන්නේ හරි වරණතල ප්‍රාශ්වාස එම ක්‍රියාවලියට වැදගත් වෙන ප්‍රධාන ඉන්ද්‍රියා ඒතර ප්‍රාශ්වාසය තමයි වැදගත් වෙන්නේ නේද කියන්නේ මෙතන මේ බහිස්රාවය තමයි වැදගත් වෙන පුතේ පෙනහළු ඈ මොකද මේ ශක්ති නිපදීමේ සීන් එකනේ තියෙන්නේ ඒතර එතන පෙනහළු ශක්ති නිපදවීමේදී තමයි කාබන් ඩයොක්සයිඩ් සහ ජලය පිටවෙන්නේ ඒකයි ඈ ඒතර මෙතෙන්දි වෙන්නේ පෙනහළු එම ක්‍රියාවලියේදී සෑදෙන සිරුර රහිත කර ද්‍රව්‍ය දෙක තමයි කාබන් ඩයොක්සයිඩ් සහ ජලය. ඒ කාබන් ඩයොක්සයිඩ් සහ ජලය. කාබන් ඩයොක්සයිඩ් සහ ජලය. තේරුණාද? ඔව් සර්. රයිට්. තේරුණා සර්. ඔව් එතකොට මේකේ තවත් ප්‍රශ්න ටිකක් ඉතිරලා තියෙනවා නේද? තවමත් වැදගත් ප්‍රශ්න. මෙවටත් ඔයගොල්ලෝ උත්තර ලියන්න තියෙන්නේ නේ. දැන් මේ ප්‍රශ්නේ නම් අතනක් තිබුණා. නමුත් මෙන්න මෙවට ඔයගොල්ලෝ ලියන්න පුළුවන් මේක හරිම ලේසි ප්‍රශ්නයක්. මේකත් තියෙනවා නේ right අපි මේවා මෙහෙමයි අපි බදා සිකුරාද සිකුරාද ක්ලාස් එක තියෙනවානේ right සිකුරාද ක්ලාස් එකේ අපි පොඩ්ඩක් දැන් පැය දෙකක් උගන්වන්නේ සිකුරාද ක්ලාස් එකේ ඕනනම් තව පැය භාගයක් විතර පොඩ්ඩක් ඉස්සරහට අරගෙන අඩුමතර මේ ප්‍රශ්න දෙක ගානේ හරි සාකච්ඡා කරන්න යමුද නෑ සර් ඈ නෑ සර් නේද ඒ වගේ තව වෙන වෙන ප්‍රශ්න තියෙනවා නම් පැය දෙකක් හරි සෝරි පැය භාගයක් වගේ අරගෙන පොඩ්ඩක් සාකච්ඡා කරන්න යමු ඕකේ හොඳයි එතකොට අපි ඊළඟ සඳුදා ක්ලාස් එකේදී අලුත් පාඩමක් පටන් ගන්නවා right එමනම් සිකුරාදා ක්ලාස් එකේදී යන්නේ වෙන පාඩමක් right හොඳයි එමන පුතේ අද පන්තියේ නවත්තර එන ඔයාලා හැමෝටම සුබ රාත්‍රියක් අයබෝවන් Bye. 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 Bye.